ආයුබෝවන් ඔයාලා හැමෝටම අද මම මේ වීඩියෝ එක කරන්නේ අපගේ වගාවට බිඳු ජල සම්පාදන පද්ධතිය. එහෙම නැත්නම් ඩ්‍රිප් ඉරිගේෂන් සිස්ටම් එක කොහමද හයි කරගන්නේ කියලා ඔයාලට පෙන්නන්න. අපිට මේ සඳහා වමනා වෙනවා මේ වගේ බටයක්. අපි මේක කියන්නේ ඇල්කතින් බට කියලා. මොකද මේ බටේ භාවිතා කිරීමෙන් අපිට යන පිරිවැය ඉත අඩු කර ගන්න පුළුවන්. ඒ වගේම තව මේ වගේ ඩ්‍රිපර්ස් පාවිච්චි කරන්න ඕනේ. මේ වගේ ඩ්‍රිප එකක් සාමාන්‍ය රුපියල් 30ක් 35ක් අතර වෙන්නේ. අපිට මේ ඩ්‍රිප එකකින් මේ වගේ අපිට ඇඩ්ජස්ට් කරලා අපිට වගාව සඳහා වැටෙන්න ඕන ජල ප්‍රමාණය අඩුවෙඩි කර ගන්න පුළුවන්. අපි දැන් බලමු මේ ඩ්‍රිප එක අපි කොහොමද මේ අල්කතින් බටේට සවි කරගන්නේ කියලා. අපිට බටේ හිල් කරගන්න මේ වගේ ස්ක්‍රිප්ට් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට හද කරලා මේ විදිහට කරකවලා අපිට මේකේ සූරක් හදාගන්න පුළුවන්. ඊට පස්සේ මේ ට්‍රිප් එක අරගෙන මේ සිදුරට තියලා එහෙම අපි හොයින් තද කරන්න ඕනේ. මේ ඩ්‍රිප එක බටේට හොඳට සවිලා තියෙන්නේ. ඒක නිසා මේකෙන් වතුර ලීක් වෙන්නේවත් අයි ගැලවෙන්නේවත් නැහැ. මේ ඩ්‍රිප එකේ තියෙන මේ කට්ටේ නිසා බටේ ඇතුළට බැහැලා ගැලවෙන්නේ නැති වෙන විදියට හොඳට බටේට සවි වෙනවා. මෙතන වතුර ලීක් වෙන්නේත් නැහැ. ගැලවෙයි කියලා බය වෙන්න ඕනෙත් නැහැ. අපි දැන් අපගේ වගාව සඳහා බිඳු ජල සම්බන්ධන පද්ධතිය සවි කරගෙන අවසානයි. මෙහිදී වැදගත් කරුණු කීපයක් තියෙනවා ඔබලා දැනගත යුතු. ඉන්න එකක් තමයි एलकतीन बटे पीवीसी बटे संबंध के मे अभी उदाहरण तीन वा गार्डन वस्तु मेती एंड अंगल बागी एलकतीन बटे मेती एंड अंगल बागी पीवीसी बटे मेद मे आरती अभी गार्डन वस्तु अभी गार्डन वस्तु गारे अंगल तूंग खाले इकने मेघ मे दिखम बागे मेघरा वेड कत्ता गारे अभी मे तूंग खाले गार्डन वस्ते घट पीवीसी बटे ये गार्डन वस्ते तुड़कन वा एलकतीन बटे गार्डन हाउस तुड़कड़ीन अभी पीवीसी बटे पे गार्डन हाउस कनेक्टी गम गाला इलागे मैं एलकतीन बटे मे गार्डन हाउस कनेक्टी हॉस् क्लिप आधार इलागे मैं पीवीसी गम मेरे बागता कड़ती वेडिया रक्ष सद अनेक कारण अभी अनिवार्य मे सद वे बाच मुखद नड़वस्था मे वे नुण අපිට ඒ කටයුතු කිරීමේදී ඉදා අපවස්ථාවේ ලක් වෙන බලුවා. අපි දැන් බලමු මේ ඩ්‍රිප් එක ආධාරයෙන් කොහොමද අපේකේ බැලයට වතුර ලැබෙන්නේ කියලා. කලින් අවස්ථාවේදී කිව්වා අපිට මේ ඩ්‍රිප් එක ඇඩ්ජස්ට් කිරීමෙන් ලැබෙන වතුර ප්‍රමාණය අඩු කර ගන්න පුළුවන් කියලා. අපි දැන් ඒක බලමු කොහොමද වෙන්නේ කියලා. අපි මේ ආකාරයට ඩ්‍රිප් එක කරකවනකොට වගාව සඳහා ලැබෙන වතුර ප්‍රමාණය අපිට ඕනම් වැඩි කර ගන්න පුළුවන්. ඒ වගේම බිඳු ආකාරයට වැඩෙන ලෙස සලසා ගන්නත් පුළුවන්. අපි දැන් අඩු කරේම මේ වගේ බිඳුවක් ලෙස තමයි ජලය වගාවට වැටෙන්නේ. මම හිතනවා මේ වීඩියෝ එක ඔබලට ගොඩක් වැදගත් වුණා කියලා. මේ වගේ තවත් වීඩියෝකින් හැමෙන්න බලාපොරොත්තු වෙන්නේ මම සමගාමීව. ඔබ සියලු දෙනාට සුබ දවසක්.